කෙළයේ ගීත කෝකිලාව ලෙස විරුදාවලිය ලත් ප්‍රවීණ ගායන ශිල්පිනී ලතා වල්පොල චිත්‍රපට 600කට අධික සංඛ්‍යාවකට සිය හඬ දායකත්වය ලබා දී ඇති අතර මෙරට සංගීත ක්ෂේත්‍රයේ ජීවමාන පුරාවෘත්තයක් ලෙස හඳුන්වා දීමට පුළුවන්. ප්‍රවීණ ගායන ශිල්පිනී ලතා වල්පොල අද පස්වරුවේ අභාව ප්‍රාප්ත වී තිබෙනවා. කලක් රෝගාතුරව සිටි ඇය මිය යන විට 91 වැනි වියෙහි පසු වුණා. ඇය දශක 8කට වැඩි කාලයක් සිංහල සිනමාවේ පසුබිම් ගායනයට සහ සංගීතයට කළ මෙහෙවර අතිමහත්. දෙස් විදෙස් සම්මාන රැසකින් පිදුම් ලබා ඇති ඇය ගායන ලොව තුළ නොමැකෙන චරිතයක් වන අතර ඇගේ දේහය පිළිබඳ අවසන් කටයුතු පසුව දැනුම් දීමට නියමිත බවයි පවුලේ ඥාතීන් පවසන්නේ.